ගල් කන්දේ මැද්දේ අසු පිට නැගිට ගියනේ මාගේ මිතුරන් ඇසුරින් තව නැහැ නොවතුනුනේ. ගමනට නඩුවක් ගොනු කර එක් වී රට හැම කොනේ එන්නද පඳුරක් බැඳගෙන පේ විහිදි කඩකිනේ. බලන් හිටිය වසර හයක් තවමත් මුන් රකින්නේ. ගල් කන්දේ අප්පච්චියේ ඇයි හොරු නොම මගින්නේ. එක කපුවෙක් වත් නොමැතිව ඔබ අපේ දුක නසන්නේ. පාස් කුමරුවෝ කෙළි වැද ඇට පොඩි කර දපන්නේ. ඉන්නව මට චූදිත ජනපතියන් දිග පොලිමක්. ඒ විතරද අකමැතියන් මැතිවරු මහරාශියක්. නීතිපතිලා පොලිස්පතිලා වග කිව යුතු අය ගොඩක්. අපේ දෙවොලේ අනුහස පා එළවමු මූසල හරක්. ජනපතියන් එදා ඉඳලා සිද්ධිය යට ගහනවා. මැති ඇමතියෝ එකතු වෙලා ඝාතකයින් රකිනවා. නීතිය පොලිසිය හමුදා කර බාගෙන ඉන්නවා. නුඹේ පුත්තු අප්පච්චි දැන් දෙවොලේ අඳිනවා. පොල් යායක් ගහන්නම්කො කෑලි කෑලි යන ලෙසින් කිරි පිඩු යායක් දෙන්නම් ඔබ වෙත පින් දෙන රිසින්. අශ්වය පිට ගමවත යන අප්පච්චිගේ අනුහසින් සත්දින යන්නට කලියෙන් යව පන මොලකරු හිසින්. පාතාලය අවනීතිය ඇති කළ ජඩය නසන්න හිතා මතා බෝම්බ එව් රජතුන් කට්ටුව මඩින්න. රෑ 10ට අස්ස පිටින් ගම යන දෙවියනි අසන්න පොසොන් සඳද පෙර පාස්කු ඝාතකයි රැළ මඩින්න.